මේ වෙනකොට ශ්‍රී ලංකාවේ ඉන්න ගොඩක් දෙනෙක් යූස් කරන ඇප් එකක් තමයි TikTok ඇප් එක කියන්නේ. ඉතින් මේ TikTok ඇප් එක කියන්නේ ඇත්තටම ෂෝට් වීඩියෝස් අප්ලෝඩ් කරලා පබ්ලිෂ් කරන්න පුළුවන් ප්ලැට්ෆෝම් එකක්. ඒ වගේම මේ වෙනකොට මේක ලෝකේ ගොඩාක් ලොකු ට්‍රෙන්ඩ් එකක් බවට පත් වෙලා තියෙන ප්ලැට්ෆෝම් එකක්. ඉතින් මෙන්න මේ ප්ලැට්ෆෝම් එකට අගේන්ස් එකට ආපු ප්ලැට්ෆෝම්ස් කීපයක් තියෙනවා. ඒ අතරින් YouTube Shorts, ඒ වගේම Instagram Reel වගේ දේවල් අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් ශ්‍රී ලාංකිකයෙක් විදිහට මමත් මේ වෙනකොට TikTok account එකක් පවත්වාගෙන යනවා. ඒකේ මම ගොඩක් වෙලාවට ෂෝට් වීඩියෝස් අප්ලෝඩ් කරනවා පොඩි කන්සිස්ටන්සි එකක්. ඒ වගේම මම මේ මෑතක ඉඳන් දැකපු ගොඩක් ලොකු ප්‍රශ්නයක් තමයි ගොඩක් දෙනෙක් TikTok platform එකට ආවට ඒගොල්ලෝ දන්නේ නැහැ කොහොමද TikTok platform එක ඇතුලේ followers ලා වැඩි කරගෙන මේක grow up කරගෙන ඉස්සරහට යන්නේ. තමන්ගේ කියලා content category එකක් කොහොමද හදාගන්නේ? තමන්ටම කියලා uniqueness එකක් කොහොමද මේක ඇතුලේ build up කරගන්නේ? මේ වගේ දේවල් ගැන ටිකක් දෙනෙක් දන්නේ නැහැ. ඒ වගේ මේවා ගැන හොයනවා. search engines වල එහෙම ගිහිල්ලා ටිකක් හොයනවා. ඉතින් ඒ හින්දා තමයි මම හිතුවේ මේක ගැන වීඩියෝ එකක් ඔයාලත් එක්ක share කරගන්න ඕනේ කියලා. මම අද කතා කරනවා කොහොමද account එකක් නිර්මාණය කරපු තැන ඉඳන් ඔයාලා මේ TikTok account එකක් grow up කරන්නේ, audience එකක් එකතු කරගන්නේ, මොන වගේ content දාන්න ඕනේ. මේ වගේ ගොඩාක් දේවල් මම ඔයාලත් එක්ක අද කතා කරනවා මේ වීඩියෝ එකේ. ඉතාමත් පුංචි වීඩියෝ එකක්. ඉතින් අපි බලමු කොහොමද TikTok account එකක් නිර්මාණය කරපු තැන ඉඳන් audience එකක් grow up කරගෙන ඉස්සරහට වීඩියෝස් අප්ලෝඩ් කරගෙන යන්න කියන දේ ගැන. ඊට කලින් කියන්න විශේෂම දෙයක් තියෙනවා. ඒ තමයි ඔයාලා තාමත් මේ වීඩියෝ එක බලන්නේ මාස්ටර් එක subscribe කරන්නේ නැතුව නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. click කරලා ඊට එහා පැත්තෙන් තියෙන notification bell icon එක click කරලා තියාගත්තොත් මම මේ වගේ දාන වීඩියෝස් ඉක්මනටම ඔයාලා ගාවටම notification එක විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙනම් වැඩි කතා බහ නැතුව අද බලමු කොහොමද TikTok account එකක් මේ YouTube account එකක් වගේ ගොඩක් ලොකු followers ලා ප්‍රමාණයක් එක්ක build up කරන්න කියන දේ ගැන. මම දකින විදිහට ලෝකේ තියෙන අනිත් platforms වලට වැඩිය ඉතාමත් වේගෙන් develop කරන්න පුළුවන්, එහෙමත් නැත්නම් වේගෙන් account එකක් grow up කරන්න පුළුවන් platform එකක් තමයි TikTok කියන platform එක. ඉතින් මෙතනදී ඇත්තටම ඔයාලා දාන content වර්ගෙත් එක්ක ඔයාලගේ grow up එක තීරණය වෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලා music වලට ආස කෙනෙක් නම් ඔයාලට පුළුවන් music content TikTok එකට upload කරන්න. guitar එකේ chords කොහොමද අල්ලන්නේ, guitar play කරන්නේ කොහොමද, violin play කරන්නේ කොහොමද, බටන ලා ගහන්නේ කොහොමද, මේ වගේ දේවල් ගැන පොඩ්ඩක් උගන්වලා videos ඔයාලට upload කරන්න පුළුවන්. ඉතින් මේකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න මේ වගේ ලොකු ප්‍රොඩක්ෂන් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් සාමාන්‍ය YouTube වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා කියන එක පිටිපස්සේ ගොඩක් ලොකු ප්‍රොඩක්ෂන් එකක් තියෙනවා. ඔඩියෝ රෙකෝඩ් කරන්න ඕනේ, වීඩියෝ රෙකෝඩ් කරන්න ඕනේ, ලයිටින් හදන්න ඕනේ, බෑග්ග්‍රවුන්ඩ් හදන්න ඕනේ, එඩිට් කරන්න ඕනේ, කලර් ග්‍රේඩ් කරන්න ඕනේ, ඊට පස්සේ ඔඩියෝ එන්හාන්ස් කරන්න ඕනේ. මේ වගේ ගොඩාක් ලොකු දෙයක් කළා තමයි අන්තිමට ෆයිනල් අවුට්පුට් එක එක්ස්පෝර්ට් කරලා අපි අරගෙන වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ. හැබැයි අපිට TikTok platform එකේ එහෙමත් නැත්නම් TikTok app එකෙන් facility එක දීලා තියෙනවා. ඒගොල්ලන්ගේම camera app එක open කරලා ඒකට sound track එකක් එකතු කරලා effect ටිකක් දාලා cut කරලා paste කරලා ලස්සනට වීඩියෝ එක හදලා publish කරන තැනට වෙනකන් අරගෙන එන්නේ ඒගොල්ලෝ facilities හදලා තියෙනවා. ඉතින් එන්නේ ඒ හේතුව හින්දා තමයි මේ වෙනකොට ගොඩාක් ජනප්‍රිය වෙලා තියෙන්නේ මෙන්න මේ platform එක. ඉතින් මේකෙදි ඔයාලා ආවට ගියාට content එකක් නිර්මාණය කරලා TikTok එකට දැම්මොත් එහෙම ඔයාලගේ සමහර වෙලාවට ඔයාලට තියෙන වාසනාව කියලා කිව්වොත් බොහෝ දුරට හරි ඒක. වාසනාවට viral ගියොත් මිසක් ඒ වගේ content ගොඩක් වෙලාවට viral යනවා අඩුයි. සාමාන්‍යයෙන් මෙහෙමයි. කාලීන මාතෘකාවක් වගේ එකක් දැම්මොත් සාමාන්‍ය accident එකක්. එහෙමත් නැත්නම් පොඩි ගම් වතුරක් වගේ එන එකක්, එහෙමත් නැත්නම් විහිළුවක් කරන එකක්, නැත්නම් ඒ වගේ වීඩියෝ එකක් දැම්මොත් viral යන්න තියෙන අවස්ථා ගොඩක් වැඩි. මම මේක ඇත්තටම කියන්නේ ගොඩක් වෙලාවට male users ලට. ඒ කියන්නේ සාමාන්‍යයෙන් female user කෙනෙක්ට TikTok account එකක් ඇතුලේ grow up වෙනවා කියන එක මහා අමාරු දෙයක් නෙමෙයි. එයාලා මොන කැටගරි එකේ කරත් සාමාන්‍ය ශ්‍රී ලංකාවේ සංස්කෘතියට අනුව ගෑනු ළමයෙක්ට ඕනම් platform එක සාර්ථක වෙන්න තියෙන ඉඩකඩ ගොඩක් වැඩි. ඉතින් මම ඒවට උදාහරණ කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ වෙනකොට gaming industry එකේ, Facebook live industry එකේ, TikTok live industry එකේ, ඒ වගේම TikTok content creation, එතකොට YouTube content creation, මේ හැම platform එකකම හැම industry එකේම female characters ගණනාවක් ඉන්නවා මේ වෙනකොට. ඉතාමත් ඉහළට ගියපු. ඉතින් ඒ හින්දා female characters වලට නෙමෙයි මම මේ දේ කියන්නේ. අතන male character එකකට. හැබැයි TikTok එකේ male user කෙනෙක් ආවොත් එහෙම එයාට grow up වෙන්න තියෙන chances කිහිපයක් තියෙනවා. එකක් ඔයාලව අහම්බෙන් viral යන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලා ඔයාලගේ content consistency එකක් තියාගෙන upload කරලා live ගිහිල්ලා මේ වගේ ගොඩක් දේවල් කරලා ඔයාලට popular වෙන්න හැකියාව තියෙනවා.
ඉතින් මෙන්න මේ වගේ growth එකක් ගන්න ඕන. සාමාන්‍යයෙන් මේ growth එක ගොඩක් හිමින් තමයි යන්නේ. සාමාන්‍යයෙන් මම target කරලා, ඒ කියන්නේ දැන් මම use කරපු method එක ඔයාලට කියන්න පැන මුලින්ම. මම ගොඩක් වෙලාවට use කරේ, ඒ කියන්නේ මම කලින් TikTok account එකක් use කරා. ඒකෙදි මම videos බලන්න විතරයි try කරේ. ඉතින් මම content මුකුත් create කරේ නැහැ. පොඩි YouTube videos වල කැලේ upload කර හිටියට ඒවා viral ගියේ නැහැ. මම ඊට පස්සේ හිතුවා මට YouTube channel එකක් තියෙන එකේ මට ඕනේ මෙන්න මේකට සාපේක්ෂව parallel යන TikTok account එකක්. ඒ හින්දා මම TikTok account එකකුත් grow up කරන්න ඕනේ කියන මතෙන් තමයි මම මේ වැඩේ පටන් ගත්තේ. ඊට පස්සේ මම අලුත්ම නමකින් TikTok account එක හැදුවා. TikTok account එක හැදුවෙත් Master Tech කියන නමින්. ඒ කියන්නේ කලින් ස්ටුඩියෝ නදීර කියලා තිබුණා. දැන් Master Tech කියලා තියෙන්නේ. මම කරේ මුලින්ම පොඩ්ඩක් අර viral යන contents ටිකක් දාලා බැලුවා මේක viral යනවාද කියලා. යම් තාක් දුරකට ගිහිල්ලා නවතිනවා. එතනින් එහාට යන්නේ නැහැ. ඊට පස්සේ මම හිතාගත්ත ප්‍රශ්නයක් නැහැ. මම මගේ මූණ පෙන්නලා YouTube එකට දානවා වගේම content ටිකක් ඉතාමත් quality-යට දවසේ එක වෙලාවක් තෝරගෙන දවසට එක ගානේ අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් දානවා කියලා. ඊට පස්සේ මම පොතක් අරගෙන මම දාන්න ප්ලෑන් කරන contents වල මාතෘකා ටික ලියලා ඒවට විස්තර හොයලා contents සාමාන්‍යයෙන් මට මතක විදිහේ contents 25ක් විතර මම හැදුවා. content 25ක් විතර හදලා එක දිගට දවස් 25ක් එකම වෙලාවට වීඩියෝ එක ගානේ අප්ලෝඩ් කරා. ඒ කියන්නේ දවස් 25ක් නොකඩවා එක දිගට වීඩියෝස් අප්ලෝඩ් කරපු එක තමයි මම කරේ. ඔයාලට ගිහිල්ලා ඔයාලට යටටම ගිහිල්ලා, ඒ කියන්නේ මගේ TikTok account එකේ යටටම ගිහිල්ලා බැලුවොත් එහෙම මම දාපු පුංචි වීඩියෝස් තියෙනවා. ඊට අමතරව අර විදිහට consistency එකත් එක්ක, ඒ කියන්නේ නොනවත්ව දවස් 25ක එක දිගට එක වීඩියෝ එක ගානේ මම දවසට දාගෙන ආවා. ඊට පස්සේ මෙන්න මේ අතරදී මට වීඩියෝස් කීපයක්, ඒ කියන්නේ වීඩියෝස් 25න් වීඩියෝස් 10ක් විතර එක පාටම viral යන්න පටන් ගත්තා. ඒකත් රැක වුණා. එක පාටම followers ලා වැඩි වෙන්න ගත්තා, likes වැඩි වෙන්න ගත්තා. ඔන්න channel එකේ reach එක පාටම වැඩි වෙලා මගේ videos for you page එකට suggest වෙලා මෙන්න මේ විදිහට ඔන්න grow up වෙවි ආවා. ඊට පස්සේ මම දවස් දෙකකට එක වීඩියෝ එක ගානේ දාගෙන ආවා. ඊට පස්සේ දාගෙන එන අතරේ තමයි මම හොයාගත්තේ සාමාන්‍යයෙන් මේකට මට කීප දෙනෙක් උදව් කරා. ඒ කියන්නේ TikTok වල ටිකක් උඩටම ගියපු කට්ටියකින් මම අහලා බලපුවාම කතා කරලා කොහොම හරි කතා කරලා අහපුවාම මොකද්ද මේකේ තියෙන මෙකැනිසම් එක කියලා හොයාගෙන යනකොට මට හොයාගන්න පුළුවන් වුණා. සාමාන්‍යයෙන් content එකක් දාපු ගමන් ඔයාලගේ ඉන්න audience එකත් එක්ක ඒගොල්ලෝ first stage එකේ ඉන්න audience එකට ඔයාගේ වීඩියෝ එක පෙන්වනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් views 100ක් වගේ ඇතුළත මේ 100ට 20ක විතර like range එකක් තිබ්බොත් එහෙම, ඒ කියන්නේ 100ක් පෙන්නලා 20ක් විතර like කරනවා නම් ඉතාමත් කෙටි කාලයක් ඇතුළත, කියන්නේ මගේ වීඩියෝස් වල පරතරයත් එක මම ඔයාලට කියන්නේ මේක ඔයාලගේ ඉන්න view count එකත් එක්ක වෙනස් වෙනවා. ඒ වගේම followers ලා count එකත් එක්ක වෙනස් වෙනවා. ඉතින් ඒ හින්දා ඒක ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මගේ මේ වෙනකොට ඉන්න 25000ක audience එකේ මගේ සාමාන්‍යයෙන් මුල්ම විනාඩි 5 යන්නේ 100කට විතර audience එකකට පෙන්නුවාට පස්සේ මෙතනින් 100න් 20ක් විතර like කරාට පස්සේ මේක දානවා ඊළඟ stage එකට. ඊළඟ stage එක කියන්නේ සාමාන්‍යයෙන් 500ක විතර audience එකක්. 500ක විතර audience එකට මේක දැම්මට පස්සේ ඒ 500 audience එකෙන් මේකටත් 120ක විතර like ප්‍රමාණයක් එනවා නම් මේගොල්ලෝ දානවා ඊටත් වැඩිය ලොකු group එකකට. මෙන්න මේ විදිහට group wise තමයි මේකේ like කරන්න, ඒ වගේ මේකේ reach එක වැඩි වෙන්නේ. අන්තිමට කොහොම හරි පැය කීපයක් අවසානයේ views 3000ක 4000ක වගේ range එකකට ගිහලා සාමාන්‍යයෙන් නවතිනවා. එහෙමත් content එකක් තමයි. ඒ කියන්නේ content 10කට එකක් වගේ තමයි එතනින් එහාට reach වෙන්නේ. ගිහිල්ලා බැලුවොත් හොඳට බලා ගන්න පුළුවන්. එන්නේ ඒ විදිහට තමයි මේකේ mechanism එක හදලා තියෙන්නේ. ඒ කියන්නේ අපි කියන ඇල්ගොරිතම් එක නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා ඔයාලා TikTok account එකක් grow up කරන්න හිතාගෙන ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඔයාලට consistency එකක් තියාගෙන videos upload කරන්න වෙනවා අඩුම දවස් 25ක්වත්. ඒ කියන්නේ දවසකට එක වීඩියෝ එකක් ගන්න. මම මේ කියන්නේ TikTok වලට අලුතෙන් එන කෙනෙක්ට ඔයාලා මේ වෙනකොට කරගෙන යන්නේ නැත්නම් මේ වැඩේ පටන් ගන්න. දවස් 25ක් එකම වෙලාවට වීඩියෝ එක දවසකට එක වීඩියෝ එක ගානේ අප්ලෝඩ් කරන්න දවසට වීඩියෝස් 3-4 දාන්න යන්න එපා. එහෙම වුණොත් ඒ කියන්නේ මම කියන්නේ දැන් මේ වගේ grow එකක් නැති channel එකක්, එහෙමත් නැත්නම් grow එකක් නැති account එකක් grow කරන විදිහ ගැන තමයි මම මේ කියන්නේ. ඔයාලට growth එකක් තියෙනවා නම් ඔයාලා දවසට වීඩියෝ 100ක් දැම්මත් ඒවට like 100 200 හරි එන වෙලාවල් තියෙනවා. growth එකක් නැති account එකක් boost කරන්න මෙන්න මේ විදිහට. හැම දවසෙම ඒ කියන්නේ ඔයාලා එක දවසක් තෝරගෙන ඒ දවසේ ඉඳන් දවස් 25ක් ඉස්සරහට හැමදාම වීඩියෝස් එක ගානේ දාගෙන යන්න. එතකොට වීඩියෝස් 25යි. ඒ 25න් පස්සේ ඔයාලට පුළුවන් නම් දවස් දෙකකට එක වීඩියෝ එක ගානේ අර ටයිම් එකටම දාගෙන යන්න. ඒ අතරේ ඔයාලට පුළුවන් නම් ඔයාලා මූණ පෙන්වන්න කැමති කෙනෙක් නම්, එහෙමත් නැත්නම් ඔයාලගේ මොකක්ම හරි කන්ටෙන්ට් එකක් තියෙනවා නම් ඒ කන්ටෙන්ට් එකට හා සාපේක්ෂව නැත්නම් ඔයාලගේ daily life එක ගැන කතා කරන්න live event එකක් දාන්න. TikTok එකේ live එකක් යන්න. මම කියන්නේ මේ live ගිහිල්ලා මේ followers ලා වැඩි කරගන්න කතාව නෙමෙයි. TikTok එකේ live එකක් දාලා ඔයාලගේ audience එක මොන වගේ ප්‍රමාණයක් එකතු වෙනවද කියලා බලන්න. සාමාන්‍යයෙන් මම live එකක් දැම්මොත් උපරිම 20ක් විතර කට්ටියක් අපි වටේ එකතු වෙනවා.
අපි 20යි මාත් එක්ක 21යි අපි කට්ටිය කයියක් ගහගෙන ඉඳලා ටිකක් වෙලා පැයක එකහමාරක විතර පොඩි chat එකක් දැම්මට පස්සේ මම live එක end කරලා දානවා. සාමාන්‍යයෙන් මගේ overall සමහරවිට 5 ඉඳන් 20ට වෙනකන් ඒ කියන්නේ viewersලා 5 දෙනාගේ ඉඳන් 20ට වෙනකන් අතර range එක තමයි මම live එකක් දැම්මොත් සාමාන්‍යයෙන් තියෙන ඊට වැඩිය යන වෙලාවල් තියෙනවා 30 40 ඉන්න වෙලාවල් තියෙනවා. හැබැයි ටිපිකල් රේන්ජ් එක ගත්තොත් එහෙම 5යි 20යි අතර ප්‍රමාණයක් තමයි මගේ ඉන්නේ. ඉතින් ඒ හින්දා ඒක ගැටලුවක් නැහැ. ඒ වගේම ඔයාලගේ call to action ඒ කියන්නේ මාව follow කරන්න, මාව like කරන්න කියන එක හැමතිස්සෙම මතක් කරගන්න. TikTok වල තියෙන්නේ ගොඩක් වෙලාවට පුංචි වීඩියෝස්. ඉතින් ඒ හින්දා ඒගොල්ලන්ට පුංචි වීඩියෝ එක බලනකොට ඔයාලට like එකක් දාන්න, comment එකක් දාන්න, ඒ වගේම follow button එක click කරන්න ඒගොල්ලන්ට අමතක වෙනවා. ඉතින් ඒ හින්දා වීඩියෝ එක අවසානයේදී අනිවාර්යයෙන්ම කියන්න මේ වගේ වීඩියෝස් තව බලන්න ඕන නම් follow එකක් දාගෙන යන්න මේ වගේ කියන්න. එතකොට ඔයාලගේ වෙනත් content එකක් තියෙනවා නම් ඒ content එක හා සම්බන්ධව ඒක follow කරන්න කියලා පොඩි signal එකක් දෙන්න audience එකට. මෙන්න මේ වගේ දේවල් කරලා මං හිතනවා ඔයාලට මාස දෙකක් විතර මේ practice එක ඉස්සරහට කරගෙන ගියොත් එහෙම ඔයාලට හොඳ audience එකක් build up කරන්න පුළුවන් වෙයි කියලා. මොකද මෙතන ගොඩක් වෙලාවට බලපාන්නේ ඔයාලගේ consistency එක. ඒ කියන්නේ ඕනම platform එකක ගොඩක් වෙලාවට බලපානවා දවසකට එක content එකක් දාලා ඒ දාන content එකේ time එකටම හෙටත් මේ විදිහේ content එකක් දැම්මොත් එහෙම මේක වට එකතු වෙන audience එක එහෙමත් නැත්නම් ඔයාලගේ channel එකට හා සම්බන්ධ audience එක ඔයාගේ වට එකතු වෙනවා. එතකොට ඒගොල්ලෝ ඔයාලව follow කරනවා. මෙන්න මේ වගේ mechanism එකක් යන්නේ. ඉතින් ඒ හින්දා TikTok එකේ grow වෙන්න ඕනේ නම් ඔයාලට අනිවාර්යයෙන්ම consistency එකක් තියාගෙන content upload කරන්න. content upload කරද්දී ගොඩාක් ලොකුවට production එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට ඒ කැමරාවෙන්ම වීඩියෝ කරලා sound track එකක් තෝරලා ඔයාලට දාන්න පුළුවන්. ඒ වගේ මතක තියාගන්න සාමාන්‍යයෙන් trending sound track එකක් use කරන්න. නිකන් ඔහේ ලස්සනයි කියලා හිතච්ච sound track එකක් නෙමෙයි. ටිකක් අර trend එකක් වෙලා තියෙන sound track එකක් use කරන්න. එතකොට sound track එකට ගොඩක් වෙලාවට ආස කට්ටිය ඔයාලගේ වීඩියෝ එකට like කරන්න, follow කරන්න පුළුවන් අවස්ථාව තියෙනවා. ඉතින් ඒ හින්දා ටිකක් trending sound track එකක් use කරොත් එහෙම මේකත් ඔයාලගේ channel එකේ growth එකට බලපාන තවත් එක සාධකයක් වෙනවා. ඉතින් මෙතනදී මම කීපයක් කිව්වා. එකක් තමයි ඔයාලගේ content upload කරද්දී consistency එක තියාගන්න ඕනේ. ඒ වගේම පුළුවන් නම් ඒකේ කැමරා එකෙන්ම ගොඩක් වෙලාවට එහෙම ප්‍රශ්නයක් නැහැ, ලොකු ගැටලුවක් නැහැ. ඒ කැමරා එකම use කරන්න පුළුවන්. ඒ කියන්නේ TikTok app එකේ න default කැමරා එක use කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. එහෙමත් නැත්නම් දැන් මම නම් ඒකේ කැමරා එක නෙමෙයි use කරන්නේ. මම DSLR එකකින් record කරලා ටිකක් අර depth එක හිටින විදිහට ටිකක් ලස්සනට record කරලා තමයි phone එකට දාලා ඒක upload කරන්නේ. ඉතින් ඒ හින්දා ඒක ගැටලුවක් නැහැ. ගොඩක් වෙලාවට content එකක් අප්ලෝඩ් කරනකොට ඒ කැමරා එක යූස් කරන්න, දාන වෙලාව සිලෙක්ට් කරගන්න. ඔය තියෙන TikTok වල boost time කියලා තියෙන එකක් නෙමෙයි එහෙම ලොකුවට බලපාන්නේ නැහැ. ඔයාලා දාන සාමාන්‍යයෙන් හවස 6 8 10 ඔන්න ඔය අතර රේන්ජ් එකේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න තියෙනවා නම් ඒ වෙලාවේ viewers ලා ගොඩක් වැඩි. ඉතින් ඒ හින්දා ඔයාලට හොඳ audience එකක් grab කරගන්න පුළුවන්. එන්නේ මේ වගේ time එකක ඔයාලගේ videos upload කරොත් එහෙම. ඒ වගේම hashtag use කරනකොට සාමාන්‍යයෙන් ඔයාලට unique වෙච්ච එක hashtag එකක් තියාගෙන අනිත් ඒවා trending hashtag use කරන්න. එහෙම වුණොත් එහෙම ඔයාලගේ ඒ hashtag භාවිතයෙන් ඒ audience එකටත් ඔයාලගේ content එක reach කරන්න ඉඩ තියෙනවා. හැබැයි මෙතනදී ඔයාලා හොඳට මතක තියාගන්න ඕන දෙයක් තමයි ඔයාලා tech related දෙයක් කතා කරනවා food hashtag වලට දාන්න එපා. ඒ කියන්නේ food related hashtag දාන්න එපා. ඒකට food ගැන කතා කරනවා නම් tech related hashtag දාන්න එපා. ඒකට related වෙන hashtag use කරන්න. එතකොටත් ඒකේ grow එක අපිට බලා ගන්න පුළුවන්. සාමාන්‍ය මෙතනදී මගේ experience එක අනුව ඔයාලට හොඳ grow එකක් බලා ගන්න නම් අනිවාර්යයෙන්ම ඔයාලට videos 5ක් 10ක් අතර ප්‍රමාණයක් upload කරන්න සිද්ධ වෙනවා. consistency එකක් තියාගෙන හැමදාම එකම වෙලාවක videos 10ක් විතර upload කරන්න වෙනවා. ඒ හින්දා ඒක ගැන පොඩ්ඩක් try කරන්න. මේ mechanism එක පාවිච්චි කරලා බලන්න. මේක ගොඩක් දෙනෙක් algorithm එක track කරලා මේ වගේ videos අප්ලෝඩ් කරලා account එක උඩට අරන් එන වෙලාවල් තියෙනවා. ඉතින් ඒ හින්දා try කරලා බලන්න මේක තමයි bestම විදිහ TikTok account එකක් grow up කරන්න. ඉතින් මම හිතනවා මේක සම්බන්ධයෙන් ඔයාලට ගොඩාක් ලොකු ප්‍රශ්න ගැටලු නැතුව ඇති කියලා. මොකද TikTok account එකක් grow up කරනවා කියන එක මහා ලොකු දෙයක් නෙමෙයි. අනිත් channel වලට එහෙමත් නැත්නම් අනිත් platform වලට සාපේක්ෂව ගොඩක්ම පහසු දෙයක්. ඉතින් ඒ හින්දා මම මේ කියපු පුංචි topics ටික එහෙමත් නැත්නම් පුංචි tips ටික use කරලා බලන්න ඔයාලට හොඳ account එකක් නිර්මාණය කරගන්න පුළුවන් වෙයි. ඉතින් මේ දේවල් valid වෙන්නේ ඔයාලා boy කෙනෙක් නම් විතරයි. හැබැයි සමහර ගෑන් ළමයින්ටත් viral වෙන්න අමාරුයි. ඒ හින්දා ගෑන් ළමයිනුත් මේ දේවල් use කරන්න ප්‍රශ්නයක් නැහැ. විශේෂයෙන් හොඳ content එකක් create කරන audience එකක් grab කරගන්න ආසාවෙන් ඉන්න ඔයාලට මේ tips ටික පාවිච්චි කරන්න. මේ tips ටික ඇත්තටම වැඩ කරන tips ටික try කරලා බලන්න. try කරලා ඔයාලට හරි ගියා නම් අනිවාර්යෙන් පහලින් comment එකක් දාන්න අමතක කරන්න එපා. මේ මම ඔයාලට කිව්වේ මගේ experience එක සහ මම use කරපු tips and tricks. ඉතින් මේක ගැන ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තාමත් මාස්ටර් එක්ක subscribe කරලා නැත්නම් දැන්ම පහල තියෙන රතුපාට subscribe button එක click කරලා notification bell icon එක click කරලා all කියන option එක දාලා තියාගත්තොත් මම මේ වගේ දාන ගොඩක් වැදගත් videos ඉක්මනටම ඔයාලා ගාවටම notification එක විදිහටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙනම් මේ වගේ තාක්ෂණික ලෝකයේ අලුත්ම විස්තර ගොඩක් එක ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම even when I've been screwed, dolls full of pins pierce my heart straight through. I
Got issues in my head, I like you in my bed, but you keep me on red. Oh, everything is like a test, I better not text or I'll come off desperate. But if I lay down and I play